ආයුබෝවන් යාළුවනේ ආතල් කිචන් එකෙන් අද මම ඔයාලට කියලා දෙන්නේ ගොඩක් රසට ලේසියෙන්ම පරිප්පුවක් හදාගන්නේ කොහොමද කියලා. ඇත්තටම යාළුවනේ මේක මාරම රසයි. අපි පොල් කිරි පාවිච්චි කරන්නේ නැතුව තමයි මේක ගොඩක් රසට හදාගන්නේ. අපි නම් බලමු මේ සුපිරිම පරිප්පුව ගොඩක් රසට ඉක්මනින්ම හදාගන්නේ කොහොමද කියලා. මුලින්ම මම මේ විදිහට පරිප්පු ටිකක් ලෑස්ති කරගන්නවා. ඊට අමතරව මේ විදිහට කපාගත්ත ලොකු ලුණු, ඉඟුරු සුදු ලුණු, කරපිංච සහ මිරිස් ලෑස්ති කරගන්නවා. ඒ වගේම කෑලි මිරිස් ටිකක්, මිරිස් කුඩු, 3-5 කුඩු, ගම් මිරිස් කුඩු, කහ කුඩු සහ ලුණු කුඩු ලෑස්ති කරගන්නවා. මේ ටික තමයි යාළුවනේ අපිට ප්‍රධාන වශයෙන් ඕන වෙන්නේ. අවශ්‍ය ද්‍රව්‍ය සහ ප්‍රමාණයන් වීඩියෝ පහලින් දාලා තියෙනවා. එතනින් අරගන්න. ඒ ටික ලෑස්ති කරගත්තන් පස්සේ මේ විදිහට අපේ පරිප්පු ටික හොඳින් හොදගෙන මේකට අපි කපාගත්ත ලොකු ලුණු, ඒ වගේම ඉඟුරු සුදු ලුණු ටික දාගන්නවා. ඊට අමතරව කපාගත්තාම මිරිස්, කරපිංච, ඒ වගේම රම්ප එකතු කරගන්නවා. ඒ ඔක්කොම එකතු කරගත්තන් පස්සේ මේ විදිහට කහ කුඩු ටිකක් එකතු කරගන්නවා. ඒ වගේම 3-5 කුඩු, මිරිස් කුඩු, ගම් මිරිස් කුඩු, අබ කුඩු, ඒ වගේම ලුණු එකතු කරගන්නවා. ඔයාලගේ රස අනුව මිරිස් කුඩු 3-5 කුඩු ලුණු එකතු කරගන්න. ඒ ඔක්කොම දාගත්තන් පස්සේ අවශ්‍ය ප්‍රමාණයට වතුරක් දාගෙන මම මේක හොඳින් කලවම් කරගන්නවා. ඔයාලා මේකට වතුර දාගන්නකොට කලින් දානවට වඩා චුට්ටක් වැඩියෙන් දාගන්න. මේ විදිහට හොඳින් කලවම් කරගත්තන් පස්සේ මේක සාමාන්‍ය ගින්දරේ හොඳින් උයා ගන්න ඕන. මේක මේ විදිහට වහලා උයා ගන්නකොට විනාඩියකට පාරක් ඇරලා මේක හොඳින් කලවම් කරගන්න. පොල් කිරි වලින් මේ පරිප්පු එක හදාගන්න විදිය මම ඊට කලින් channel එකට දාලා තියෙනවා යාළුවනේ. ඇත්තට මේක මාරම රසයි. ඒ වීඩියෝ එක බැලුවේ නැත්නම් වීඩියෝ එක පාලෙන් link එක දාලා තියෙනවා. එතනින් ඒක බලන්න. මේ තියෙන අපේ පරිප්පු එක විනාඩි 12කට විතර පස්සේ මේ වෙලාවදී නම් පරිප්පු එක හොඳටම ඇවිල්ලා තියෙනවා. ඔයාලගේ පරිප්පු එක තැඹිලා මදි වගේ නම් තව ටික වෙලාවක් මේක ලිපේ තියාගන්න. වෙනද දාන ප්‍රමාණයට වඩා වතුර වැඩිපුර දාගන්නේ කිව්වේ හොදි ටිකක් වැඩි කරගන්න. මොකද අපි මේක හදන්නේ ඉන්දියාප්ප, ඒ වගේම පාන් වගේ දේවල් කන්න. දැන් ඔයාලට පේනවා මේ පරිප්පු එක හොඳට තැම්බිලා වැඩිපුර හොදිස්මත් තියෙනවා. මෙන්න මේ ගානට තමයි යාළුවනේ පරිප්පු එක හදාගන්න ඕන. වතුර අඩුවෙන් දාලා පරිප්පු එක අමුණන් පස්සේ මට කුණු වරප කියන්න එපා හොද්ද රහනේ කියලා. ඒ හින්දා මේ කියන විදිහටම මේක හදාගන්න. මේ ගානට පරිප්පු එක උයා ගත්තන් පස්සේ මේක ලිපෙන් අයින් කරගෙන අපි මේක ටෙම්පරාදු කරගන්න ඕන. මම මේ විදිහට පොල් තෙල් ටිකක් රත් කරගෙන ඒකට උළු හාල්, ඒ වගේම සූදුරු, අබ වගේ දේවල් එකතු කරගන්නවා. ඊට පස්සේ මේ ටික හොඳින් රත් කරගන්නවා. අබ සූදුරු වගේ දේවල් දාගත්තන් පස්සේ පරිප්පු එකට මාරම රසක් එනවා. ඒ හින්දා ඒවා අනිවාර්යෙන් දාගන්න. තෙල් ටිකත් එක්ක මේ ටික හොඳට මැන්ඩියට නටාගෙන ආවන් පස්සේ අපි කපාගත් ඉඟුරු සුදු ලුණු ටික මේකට දාගන්නවා. ඊට පස්සේ මේ ටිකත් හොඳ සුවඳක් එනකන් ටික වෙලාවක් හොඳින් රත් කරගන්න ඕන. ඇත්තටම යාළුවනේ මේ වෙලාවදී නහය කඩාගෙන යන අතර මේ සුවඳක් තියෙනවා. ඔයාලා මේකට අලුත් පිරිසිදු පොල් තෙල් ගන්නවා නම් හොඳ සුවඳකට රසකට මේක හදාගන්න පුළුවන්. ඉඟුරු සුදු ලුණු ටික මේ විදිහට රත් වෙද්දී මම කපාගත්ත වීලි මිරිස් ටිකකුත් මේ විදිහට එකතු කරගන්නවා. එකතු කරගෙන මේ ටිකත් ආයෙ හොඳින් රත් කරගන්නවා. මිරිස් කරල් වෙනුවට ඔයාලට කෑලි මිරිස් උනත් දාගන්න පුළුවන්. මේ ටික හොඳින්ම රත් වුණාන් පස්සේ අපි කපාගත්ත ලොකු ලුණු ටික මේ විදිහට එකතු කරගන්නවා. එකතු කරගෙන මේ ටිකත් ආයෙ හොඳින් රත් කරගන්නවා. ලොකු ලුණු දාගත්තන් පස්සේ මේ ටික සාමාන්‍ය ගින්දරේ ටික වෙලාවක් හොඳින් රත් කරගන්න යාළුවනේ. එතකොට තමයි මේක ගොඩක් රසවත් වෙන්නේ. මේ ටික මේ විදිහට රත් වෙන අතරේ මම මේ විදිහට කෑලි මිරිස් සහ 3-5 එකතු කරගන්නවා. එකතු කරගෙන ආයෙත් සාමාන්‍ය ගින්දරේ හොඳින් රත් කරගන්නවා. මේ ටික විනාඩියක් විතර හොඳටම රත් වුණාන් පස්සේ කපාගත්ත තක්කාලි ටිකත් මම මේකට එකතු කරගන්නවා. ඔයාලා කැමති නැත්නම් දාගන්න එපා. ඒකත් කලවම් කරගත්තන් පස්සේ අපි උයාගත්ත පරිප්පු එක මේ විදිහට දාගන්නවා. ඊට පස්සේ සාමාන්‍ය ගින්දරේ මේ ඔක්කොම ටික හොඳින් කලවම් කරගන්න ඕන. ඔයාලට මේ වෙලාවේදී මේක හොදිස්ම මදි වගේ හිතෙනවා නම් මේකට උණු වතුර ටිකක් එකතු කරගන්න පුළුවන්. වතුර වැඩි කරගන්නත් එපා. එහෙම වුණොත් මේක නිකන් 65 ගම් වතුර වගේ වෙලා හොද්ද රස නැති වෙලා යනවා. ඇත්තටම යාළුවනේ මේ වගේ පරිප්පු හොද්දක් හදාගත්තොත් පාන් වගේ නම් ගෙඩි 2-3කට වගේ කියන්න පුළුවන්. ඉන්දියාප්ප වගේ නම් 250ක් විතර කැත නැතුව කන්න පුළුවන්. ඒ හින්දා ඔයාලත් මේ කියන විදිහට මේක හදාගන්න. ඒ වගේම තමයි පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක ඔබලා එහා පැත්තේ තියෙන bell එකට කුරුතු පොල්ලකින් හරි දමලා එරියන් ඔයාලට මේ පරිප්පු එක මීටත් වඩා රසට හදාගන්න පුළුවන් යාළුවනේ. තව විනාඩියක් විතර සාමාන්‍ය ගින්දරේ මේ ටික හොඳින් රත් කරගත්තන් පස්සේ මම මේක ලිපෙන් අයින් කරගන්නවා. ඉතින් යාළුවනේ මේ තියෙන්නේ අපි පොල් කිරි නැතුව ගොඩක් රසට ලේසියෙන්ම හදාගත්ත අපේ පරිප්පු හොද්ද. ඇත්තටම යාළුවනේ රසයි, සුවඳයි, වගේ හොඳ පාටකුත් තියෙනවා. ඔයාලත් අනිවාර්යෙන් හදලා බලන්න. එහෙනම් යාළුවනේ ගොඩක් ස්තුතියි මගේ වීඩියෝ එක බැලුවට. තවත් ගොඩක් රසවත් වීඩියෝ එකක් අරගෙන ඉක්මනට මෙන්න හැමෝම පරිස්සමෙන් ඉන්න. බුදු සරණයි, දීපීටයි, මං ගියා.